මට වචනයක් කිව්වේ නෑ, මම නිකන් ආපු එකනේ. කොහෙන්ද දා? මේ මොදොර පැත්තේ ඉඳලා. සිම්ම දැන් ජීවි මූලස්ථානට යන්නේ කියලා දන්නේ නැද්ද? දන්නේ නෑ. දන්නේ නෑ නේ. ආ දන්නේ. මෙතනට ආවට පස්සේ තමයි දන්නේ ජීවි මූලස්ථානේ කියලා. මොකද හිතෙන්නේ මේ ආපු එක ගැන මොකද හිතෙන්නේ වට? වාහපේක මම මෙතනට ආවට පස්සේ තමයි මටත් ප්‍රශ්නේ ආවේ. ඒ කියන්නේ මම එක්කන් යනකොට කිව්වේ නැද්ද මේ මොකටද දෙන්නේ කියලා? නෑ කිව්වේ නෑ. නිකන් ආවා. නිකන් ආවා. මේක ජීවි ප්‍රශ්නයක් කියලා මම දන්නේ නෑ. මං ආවා. ආවම තමයි දන්නේ. දන්නේ. ඔව්. එයාට මේ රැස්වීමක් තියෙනවා යන් කියලා. මොකද රැස්වීම කියලා දන්නේ නෑ. දන්නේ. ආවට පස්සේ තමයි දන්නේ. ඔව් ජේපී එකේ දෙපැත්ත කණගාටු වෙනවා කියන්නේ කණගාටු තමයි මට. කණගාටු කණගාටු තමයි.